මොකද බං මේ පැත්තෙන් ගැටයක් දැම්මා ඊට පස්සේ ගහමුලින් කැපුවා. අතාරින්නේ නෑ උඹ. නෑ නෑ. යා! සුමන් මල්ලි අද බං. අඩේ පියුම් මාමා ඇවිල්ලා. ලියුම් මට වෙන්න ඇති. බුදු අම්මේ! අඩේ පියුම් සර්. මගේ ලියුම් දෙන්න සර්. මගේ ලියුම් ලියුම් ඔක්කොම තනුසටද? ඈ? ගන්නකො. සර් තෝරලා දෙන්න. එතන. ජයවර්ධනලාගේ ජයවර්ධන සිරි දෙකින් නමේ කැත ආ. උන්ටත් ලියුම් යවන්න එවුන් ඉන්නවා නැත්තම්. මේ පි ලොකු පුතා මොකද බෙරිහන් දෙන්නේ? ලියුමක් ඇවිල්ලා. සුවර් එකටම රටේ ඉන්න අක්කා වෙන්න ඇති. ඒක බැලන්නේ නෑ සුද්දෙක් එක්ක. මකට වහපන්. ලියුමක් ආවා කියලා මැරෙන්න ඕනද? ඒක තියෙන්නේ ඉංග්‍රීසි. අනිවාර්යෙන් අර සුද්දා එවලා තියෙන්නේ. නතර පයින් එහෙම. ඕකනේ කියන්නේ උඹලා ඒ කාලේ ඉගෙන ගත්තා නම් අද ඔහොම වෙන්නේ නෑනේ. තොපි දෙන්නෙක් හැදුවට වැඩිය හොඳයි. කිකිලියක් හැදුවා නම්. බිත්තර ටිකක් හරි ගන්න තිබ්බා. රෙද්ද. ඒයි ගල්මුසලා මාව බිමට බං. මොකද යකෝ තෝ ගහ උඩ කරන්නේ? අයියෝ තෝ කොහේ ඇරියේ? පියුම් මාමා ආවා. මේ ඉංග්‍රීසි ලියුමක් තියෙනවා කියවලා දියන්කෝ. විකාර කතා කරන්න තෝ මාව බිමට ගහින් මෝඩ මූසලයෝ. මෝඩයා. ලණු අතර.